අයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට. අද මම අරන් ආවිල්ලා තියෙන වීඩියෝ එක තමයි කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන data කම්පියුටර් එකකින් එහෙම නැත්නම් ඔයාගේ laptop එකකින් use කරන්න කියලා. අපිට මේ වැඩේට කිසිම app browser ඕන වෙන්නේ නැහැ. ඔයාගේ ෆෝන් එකේ තියෙන පුංචි settings එකක් මාර්ගයෙන් අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉස්සරම යන්න ඕන මේ වැඩේ කරන්න නම් ඔයාගේ settings වලට මම මේ විදිහට මගේ settings open කරගන්නවා. මේ විදිහට open කරගත්තට පස්සේ මගේ නම් මේ connections කියලා උඩින්ම තියෙනවා. ඔයාගේ connections එක ඔයාට හොයාගන්න වෙනවා නම් ඒ කියන්නේ connections කියන එක මෙතන නැත්නම් මේ කොහේ හරි තියෙනවා connections කියලා. ඔයාලට මේ search bar එක open කරගෙන connections කියලා search කරන්න තියෙන්නේ. search කරපුවාම මෙතනින් ඔයාලට හොයාගන්න පුළුවන්. මම දැන් මගේ connections කියන එක මෙතන තියෙන හින්දා මෙතනින් යනවා connections වලට. මේ විදිහට connections වලට ගියපුවාම ඔයාලට මේ පාතින් තියෙනවා පේනවා ඇති දැන් පේනවා ඇති mobile hotspot and tethering කියලා. ඒකට යන්න එකපාරක් ගියපුවාම මේ විදිහට තමයි තියෙන්නේ. පළවෙනි එක mobile hotspot, දෙවෙනි එක bluetooth tethering, තුන්වෙනි එක USB tethering. ඔයාලට මේ USB tethering කියන එකට තමයි දැන් යන්න ඕන නැත්තේ. ඒකට යන්න නම් ඔයාගේ data cable එක එහෙමත් නැත්නම් USB cable එක අරන් ෆෝන් එකට PC එකටයි කනෙක්ට් කරා ගන්න ඕන. මගේ දැන් කනෙක්ට් වුණා. PC එකේ දැන් පෙන්නනවා. අනෝනේ ගණන් ගන්න එපා මේ මිරෝගෝ කියලා මම ඇප් එකක් දාලා තියෙනවා. ඒකෙන් මේ මැසේජ් එක ආවේ කනෙක්ට් වුණා කියලා. අපි ඊට පස්සේ මේ USB tethering කියන එක ටික් එක ඔන් කරගන්න ඕන. මේ විදිහට මගේ දැන් ටික් එක ඔන් වුණා. ඊට පස්සේ ඔයා ෆෝන් එකේ data on කරලාද කියලා බලන්න ඕන. මම දැන් මගේ data on කරලා තියෙන්නේ. ඒකින්ද ප්‍රශ්නයක් නැහැ. දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ network connection එක නෙලා තියෙන්නේ. දැන් අපි Chrome එක open කරගෙන බලමු. මේ වැඩේ සාර්ථකයිද කියලා. අපි YouTube එකට ගිහින් බලමු. මේ විදිහට තමයි open වෙන්නේ. මගේ දැන් YouTube එක open වෙලා තියෙනවා. යාළුවනේ මම මතක් කරනවා ඔයගොල්ලන්ට අපි තාමත් subscribe කරලා නැත්නම් දැන්ම පාත තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ මතුවෙන bell icon එක all කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් notification එකක් මාර්ගයෙන් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ යාළුවන්ටත් බලන්න ඔයාලගේ social medias වල share කරන්න කියලා ඉල්ලන බලාපොරොත්තුවත් එක්ක අදට අපි සමුගන්නවා.